අරමුණ උනේ ඊටම සුන්දර ප්‍රදේශයක සංචාරය කරන්න. එහි ප්‍රධාන අරමුණ මෙන්න මේ කඳුමුදුනට ළඟා වෙන එක. නමුත් අවාසනාවකට අපිට එහි ළඟා වෙන්න අවසර ලැබුණේ නැහැ. ඒ නිසා අපි තීරණය කළා සුන්දර ඕලු ඇල්ල සොයාගෙන යන්න. අපි අද ආවා යටියන්තොටට. මුලින්ම බලන්න ආවේ ඕලු ඇල්ල. බලන්න ඕලු ඇල්ල කොච්චර ලස්සන තැනක්ද කියලා. එන්න වැඩි අමාරුවකුත් නැහැ. වාහනයෙන් එන්න පුළුවන්. වාහනේ ඇවිල්ලා ඕලු ඇල්ල ගාවම ඉඳන් වාහනේ නතර කරලා වුණත් ඕලු ඇල්ල බලන්න පුළුවන්. අපි බලමු කොහොමද කියලා මේ ඇල්ල. පාර යන්නේ ඕලු ඇල්ල ගාවින්. ඒ නිසා වාහනේ අර හරිය වගේ නවත්තලා මෙතනින් ඕලු ඇල්ල බලන්න පුළුවන්. ඒ වගේම පිටුපස්සෙන් නැගලා ඕලු ඇල්ලේ මැදක් හරියට යනකම් යන්නත් පුළුවන්කම තියෙනවා. හැබැයි පරිස්සම. ඕලු ඇල්ල පිහිටලා තිබෙන්නේ කෑගල්ල දිස්ත්‍රික්කයේ යටියන්තොට ප්‍රදේශයේ. මේ දී ඇල්ල මීටර් 127ක උසකින් යුක්තයි. ලංකාවේ තිබෙන උසම දිය ඇලි අතර 8 වෙනි ස්ථානය හිමි කර ගන්නත් මේ දිය ඇල්ලට හැකියාව ලැබී තිබෙනවා. වී ඔයා ජලයෙන් හැඩවෙන ඕලු ඇල්ල පසුව යටියන්තොට ප්‍රදේශයේදී කැලණි ගඟ හා එකතු වෙනවා. ඒ අතරම ඕලු ඇල්ල කැලණි ගඟ පෝෂණය කරන උසම දිය ඇල්ල ලෙසත් හඳුන්වනවා. ඕලු ඇල්ල නරඹමින් එහි ඩ්‍රෝන් වීඩියෝ එක ලබා ගන්නකොට ඈතින් තවත් අප්‍රකට දිය ඇල්ලක් අපිට දැක ගන්න අවස්ථාව ලැබුණා. සීකර්ස් අපි ඒ පෙනුන දිය ඇල්ල සොයාගෙන යන්න තීරණය කළා. අපි ඕලු ඇල්ලේ ඩ්‍රෝන් ෂොට් එක ගන්නකොට දැක්කා ඈතින් දිය ඇල්ල. අපි ඒක තිබුණේ ඕලු ඇල්ලට ගොඩක් උඩින්. අපිට පුළුවන් වුණා ඒක හොයාගෙන එන්න. මේ තමයි ඒ දිය ඇල්ල.